පාස්කු බෝම්භ ප්‍රහාරයෙන් පීඩාවට පත් වූ කටුවා පිටිය දරුවන් සහ පවුල් සමග හිටපු ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩකයින් වන රොෂාන් මහනාම, චමින්දවා සහ රංගන හේරත් නත්තල් උත්සව සැමරුමකට එක්ව තිබෙනවා. ඔවුන් තෑගි භෝග රැගෙන මෙම දරුවන්ගේ සුවදුක් විමසීමට ගොස් තිබුණා. එම අවස්ථාවට එක් වූ සියලු දෙනාටම ස්තූතිය පළ කරමින් හා නත්තලේ සැබෑ අරුත විඳීමට හැකිවීම ගැන සතුටට පත්වන බව සඳහන් කරමින් රොෂාන් මහනාම සිය මුහුණු පොතේ මෙලෙස සටහනක් දෙක් කර තිබෙනවා. මීට මාස 7කට පෙර අඳුරු සෙවණැලි සමග ජීවිතයේ කටුකම කාලයක් අත්විඳි අපේම සහෝදර ජනතාව හා කුඩා ළමුන් සමග නත්තලේ සැබෑම අරුත දකිමින් එය අත්විඳින්නට හැකිවීම මාත් ආශ්වාදයක් කොට සලකමි. මෙම මහඟු කර්තව්‍ය සඳහා අවශ්‍ය සම්පූර්ණ දායකත්වය ලබා දුන් හේමාස් ආයතනයට බෙහෙවින්ම ස්තුතිවන්ත වන අතරම මාගේ ඇරයුමින් මෙයට සම්බන්ධ වූ මා මිත්‍රවා සහ රංගනටත් ස්තුතිය පුද කරමි. අප සියලු දෙනා ශ්‍රී ලාංකිකයන් ලෙස ජාතිභේදයකින් තොරව මෙම නත්තලේ අනිකාගේ දුක සතුට බෙදා හදා ගනිමින් හැකි සෑම අවස්ථාවකදීම අනිකාට උදව් කරමින් අරුත් බර හා වාසනාවන්ත නත්තලක් ගත කිරීමට හැකි වේවායි ප්‍රාර්ථනා කරමි යනුමි. වැරදි නොකර පව් නොකර ජීවත් වුණා. අවසානයේදී උන්වහන්සේ ප්‍රතික්ෂේප කරන ලැබුවා, පාවා දුන්නා. එතකොට උන්වහන්සේම විනිශ්චයට ලක් කළා. උන්වහන්සේට අයුතු විනිශ්චයක් ලබා දුන්නා. අන්තිමට උන්වහන්සේ දඬුවම් කළා, අසෙන් ගහලා කටුවට පළන් දාලා එදැයි ගුරුසේන ගහලා උන්වහන්සේ මරණයට පත් කළා. ඒ උන්වහන්සේගේ දුක් විඳි අපේ අපෝස්තුලවරු 12 දෙනාව ගත්තාම හැම අපෝස්තුලවරෙක්ම ප්‍රාණ පරිත්‍යාගය කළා. ඒතර කතෝලික සභාව ගොඩ නැගිලා තිබෙන්නේ ප්‍රාණ පරිත්‍යාගවරුන්ගේ ජීවිත මත. ඒ නිසා අපි අගහිරුපත් වෙනවා නම් ඒක ලොකු වරදක් අපි කරනවා. අපි තාවද අනුගමනය කරන්නේ කියලා අපි හිතන්නේ. ඇත්තටම මේ දේවාශිර්වාදයේ වෙනායම කියන එක මහ පුදුමාකාරයි. මේ ළඟින් දවසක මම දීවරින් හට ඒගොල්ලෝ කරන වැරදි ගැන මතක් කරලා පෙන්නලා දීලා ඒගොල්ලන්ට දේශනයක් කරන්න ඕන කියලා මම ගියා මුන්නක්කරේ කුරුසපල්ලේ. එදා දේශනා කරලා ඉන්නාම පියතුමා බලපුවා, මම අනවස් කරනවා. පියතුමා අනවස් කරනවා මේ මනාල. අපි අද කලපෝ සුද්ධ කරන්න දාගෙන තියෙන ධර්ම සමිතියෙන් අද මේ දීවරේට මම දේශනාව දුන්න දවසේම තමයි එකක් කියන්නේ නැහැ. පියතුමා යාඥා කරලා තියෙනවා මේක සාර්ථක වෙන්න කියලා. පියතුමා ගොඩක් දයන් වහන්සේ කුසිත කළා බලන්න කියලා. නාහිමි ඇවිල්ලා දේශනා කරනවා. හරියටම අපිට අපේ කලපු මුහුද ප්‍රදේශ පිරිසිදු තියාගන්න දීවර වෘත්තිය හරියට කරන්න වැරදි දේවල් කරන්න එපා. ඒ පහුගිය දවසක මම ගියා දහම් පාසලකට තෑගි ප්‍රධාන උත්සවයක. වැඩි උත්සව ශ්‍රීයෙන් කරන්නේ නැහැ දැන් මේ දවස්වල දහම් පාසල් ඔබලා නිසා විශේෂයෙන්. එතනදී කිය වෙනවා ඔන්න දහම් පාසලේ ළමයි 170 ගානක් ඉන්නවා කියලා කිව්වා. අපි 300 ගානක් ඉඳලා තමයි අපිට මෙහෙට එන්න වෙයි නම් අප්‍රේල් 25 න් පස්සේ 175 ඉන්නේ. මෙවැනි වටිනා වීඩියෝ නරඹන්න අපගේ YouTube channel එක දැම්ම subscribe කරලා අලුත් වීඩියෝ දාපු ගමන් දැනගන්න ඉදිරියෙන් නැති bell එකත් ඔබන්න.